හොඳයි යාළුවනේ අදත් ඔයාලා සිරිදෙනා සාදරයෙන් පිළිගන්නවා ස්කේටෙක්ස් YouTube channel එකට. අදත් අලුත් වීඩියෝ එකක් අරන් ආවිල්ලා තියෙනවා. ඉතින් අදත් මම ඔයගලන්ට වැදගත් වෙන ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක් තමයි අරන් ආවිල්ලා තියෙන්නේ. ඉතින් අපි වැඩ කතා බලන්න නැතුව වීඩියෝට යමු. ඉතින් වීඩියෝට යන්න කලින් අපේ channel එක තාම subscribe කරලා නැත්නම් අපේ channel එක subscribe කරලා notification bell icon එක click කරන්න කියලා. හොඳයි අපි අද වීඩියෝට යමු. ඉතින් මම අද වීඩියෝ එක කතා කරන්නේ ඔයගලලා ගාව තියෙනවා නම් පරණ images ඔයගොල්ලෝ දන්න ඔයගොල්ලෝගේ ගෙවල් වල තියෙන පරණ photos එහෙම තියෙනවා. සමහර සවුත් වෙලා quality අඩු වෙලා ඔය විවිධ ගැටලු වෙලා ගොඩක් කල් ගියේ තියෙන ෆොටෝස් එහෙම. ඉතින් මේ මම කරන විදිහෙන් අද කියලා දෙන විදිහෙන් ඔයාලට පුළුවන් මේ පරණ ෆොටෝස් නැත්නම් ඉමේජස් වගාව තියෙනවනම් මොකද ඩැමේජ් වෙච්ච ෆොටෝස් එක මොකද ෆොටෝස් ඉමේජ් තියෙනවනම් මේ විදිහට ක්වොලිටි වැඩි කරගන්න පුළුවන් ක්‍රමයක් ගැන තමයි කතා කරන්නේ. ඉතින් මේක ගොඩක් සාර්ථක ක්‍රමයක්. ඉතින් මේ විදිහට ගිහිල්ලා වගාව තියෙන පරණ ඩැමේජ් වුණ ෆොටෝස් එහෙම නැවත යටත් කරගන්න පුළුවන්. ඉතින් අපි අද වීඩියෝ එක කියලා බලමු කොහොමද මේක කරන්න කියලා. හොඳයි මම දැනට Google එකෙන් download කරගත්ත ෆොටෝ එකක් තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති මේ ෆොටෝ එකේ quality එක. ඉතින් අපි ගිහින් මේ වීඩියෝ කරලා ඉවරනට පස්සේ බලමු මේ ෆොටෝ එකේ quality එක කොහොමද වෙන්නේ කියලා. ඉතින් ඔයගොල්ලෝ මුලින්ම Google එකට ගිහිල්ලා මේ විදිහට search කරගෙන පළවෙනි site එකට තමයි යන්න ඕනේ. ඉතින් මම link එක මේ site එකේ link එක පහළ description එකේ දාලා තියන්නම්. ඔයාලට එතනින් යන්න පුළුවන්. ඉතින් මේ විදිහට ගියාට පස්සේ මේ වගේ site එකට ගියාට පස්සේ ඔයාලට එතනින් හෙලින් බලා ගන්න පුළුවන් login කියන option එක මෙන්න මේ click කරන්න ඕනේ ඔයගොල්ලෝ click කරාට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් Google account එකෙන් හරි Facebook එකෙන් හරි මේක log වෙන්න. ඉතින් මම දැනට මගේ Google account එකෙන් මේක log වෙනවා. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මෙතනට ඔයාගේ ෆයිල් එක ඔයාගේ ඉමේජ් එක ඇඩ් කරන්න. ඉතින් ඔයාලට පුළුවන් මේ drag and drop කරලා උනත් ඇඩ් කරගන්න. ඉතින් මම දැනට මෙතන ෆයිල් කියන ඔප්ෂන් එක මෙතන උඩ ක්ලික් කරලා මගේ ඉමේජ් එක ඇඩ් කරගන්නවා. හොඳයි මේ විදිහට මගේ ඉමේජ් එක අප්ලෝඩ් වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඊළඟට මේක ready to process කියලා ආගේ වීඩියෝ එක ඉමේජ් එක අප්ලෝඩ් වුණාම පෙන්නයි. හොඳයි ඊට පස්සේ ඔයාලට මෙතන පහළට ආවම start processing කියලා option එකක් තියෙනවා. අන්න ඒක click කරන්න. ඒක click කරාට පස්සේ පොඩි process එකක් ඔයාලගේ image එකේ තියෙන quality එකත් එක්ක වගේ image එකේ තියෙන damage එක පොඩි වෙලාවක් ගත වෙනවද recover වෙන්න. ඉතින් මේ විදිහට පුළුවන් ඔයාගේ තියෙන පරණ photos එහෙම scan කරලා අරගෙන යථා තත්ත්වයට ගන්න try කරලා බලන්න. ඉතින් මේ ක්‍රමය ගොඩක් සාර්ථක ක්‍රමයක්. හොඳයි මගේ image එක දැන් process වෙලා ඉවරයි. බලමු මේක download කරලා කොහොමද තියෙන quality කියලා. ඔයාලට පුළුවන් ඉතින් මෙතන සුදු පාට ඊතලයේ කියන ඊතලයේ click කරලා මේ photo එක download කරගන්න. හොඳයි මම මගේ image එක download කරගත්තා. මම open කරගන්නවා. හොඳයි මේ තියෙන මගේ quality වැඩි වෙච්ච image එක. ඉතින් අපි බලමු කම්පෙයාර් කරලා මම කලින් ඩවුන්ලෝඩ් කරගත්ත මම කලින් පෙන්නපුවා ඉමේජ් එක කොහොමද කියලා. මේ තියෙන මම කලින් මුලින්ම quality හදාගන්න කලින් තිබ්බ මගේ ඉමේජ් එක. ඉතින් දකුණු අත පැත්තේ තියෙන මම quality වැඩි කරලා නැවත යථාර්ථයට ගත්තා ඉමේජ් එක. ඉතින් මේ විදිහට පුළුවන් ආගේ තියෙන ෆොටෝස් එහෙම වගේ දිනනවා ගොඩක් ඩැමේජ් වෙච්ච ෆොටෝස් උනත් යම් කිසි දුරකට මේ සයිට් එක කරා යථාර්ථයට ගන්න පුළුවන්. ඉතින් මම හිතනවා වීඩියෝ එක ඔයගොල්ලෝ ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක් වෙන්න ඇති කියලා. අලුත් දෙයක් ඉගෙන ගන්න ඇතිත් කියලා හිතනවා. ඉතින් මේ වගේ අලුත් දේවල් ඉදිරියට බලන්න අපේ channel එක තාමත් subscribe කරලා නැත්නම් අපේ channel එක subscribe කරන්න කියලා ඉල්ලනවා. ඒක තමයි මේ වීඩියෝ එක වීඩියෝ like කරන්න මොකද ගැටලුවක් තියෙනවනම් පාලින් comment එකක් දාන්න පුළුවන්. එහෙනම් මම අද මේ වීඩියෝ නවත්තනවා. ඔයගොල්ලෝ සියලු දෙනාටම සුබ දවසක්.